ඒකයි බයනැතුව මම නොකිය ඇන්ඩ්‍රොයිඩ් ස්මාර්ට් ෆෝන් එක ඕන කෙනෙකුට ගන්න කියන්නේ. 25 වෙනිදා පසුගිය මාසේ තමන්ගේ තානාපති කාර්යාලයේ ආගමන අංශ අධ්‍යක්ෂකගේ නියෝජ්‍ය කාර්යාලය කටයුතු කරන ශ්‍රී ලාංකික කාන්තාව රාජකාරී හමාර වී ගියාට පස්සේ එම කාන්තාවට බලෙන් පැහැරගෙන ගියස් ජීවිත තර්ජනය කර බව තානාපතිතුමා විසින් අපි වෙත 27 වෙනි දින උදේ ඒ පිළිබඳ දැනුම් දුන්නා. එතුමා සිටියේදී පොලිස්පතිතුමා වෙතත් ඒ පිළිබඳ දැනුම් දී පොලිසිය රහස් පොලිසිය අංශයේ ප්‍රධානින් ඒ කටයුතු සඳහා වහාම පිටත් කිරීම පොලිස්පතිතුමා විසින් ආරම්භ කළා. මේ තැනැත්තිය ගෙන් ප්‍රකාශයක් ඉල්ලා සිටියා පොලිසිය. පැමිණිල්ලක් ඉල්ලා සිටිය කිසිවක් අද වෙනතුරු ලබා දීලා නැහැ. පෙළේකම්තුමත් ඉන්දියාවට ගමන් කර ජනපතිතුමා සමග එහාට කතා කළා. තානාපති කාර්යාලයේ කියා සිටින්න දිගටම උත්සාහ දරුවා. මේ තැනැත්තියගේ රෝගී තත්ත්වයක් පවතිනවා. ඒ රෝගී තත්ත්වයේ වහාම සෞඛ්‍ය පහසුකම් ලබා ගැනීම සඳහා ස්විට්සර්ලන්තයට අර සුවිශේෂ රෝහල් හස් යාත්‍රාව ගෙනවිත් ගෙන යන්න අවසර දෙන්න කියලා. ඉතින් කට උත්තරයක්වත් නොදෙන කවුද කියන පුද්ගලයාවත් නොදැන ජාතික හඳුනන් ගැනීමේ පත ශ්‍රී ලාංකිකයේ කැටියටවත් මෙතෙක් පෙන්වා නැති විදේශ ගමන් පත්‍රයක් සඳහන් වෙන ඒ නම ආදියවත් නොදැන ශ්‍රී ලංකා නීතිය යටතේ ශ්‍රී ලාංකිකෙක්ට රටින් පිට ගමන් කරන්න බැහැ. ඒ බව තානාපති කාර්යාලයට අපි කියලා තියෙනවා. පෙරේදා අපේ තානාපතිතුමා ස්විට්සර්ලන්ත විදේශ අමාත්‍යංශයට ගොස් ඔවුන් එක සාකච්ඡා කළ අපේ මේ කරුණු සියල්ල ඉදිරිපත් කරලා තිබෙනවා. ඔවුන් ඉල්ලා සිටින්නේ අවස්ථාවේදී හැකියාවක් තිබෙනවා නම් මේ තැනැත්තිය හා එයාගේ පවුලේ අයට අර සෞඛ්‍ය රෝහල් ගුවන් යානෙන් ස්විට්සර්ලන්තයට ගමන් කරන්න ඉඩ දෙන්න කියලා. කොමනත් මේ තියෙන නීතිය රීති අනුක්‍රමයේ සම්බන්ධව අනුගමනය කරමින් ඕනේ මේ පරීක්ෂණය හමාර කරන්න. අපි අද තානාපතිවරුන් සියලු දෙනා කැඳෙවි මේ තොරතුරු සම්භාරය ඒ තානාපතිවරුන්ටත් පැහැදිලිව පියවරෙන් පියවර දැනුම් දෙන්න. Can you tell us what the ambassador told you? Did they give you the name, her name, her address? The ambassador gave a small note to the foreign ministry saying that he has received this complaint from the so-called victim. But a complaint has not come. This is the problem we are faced with. Not even the name was given to you? No. The ambassador was presented this on Sunday with clear evidence that the sequence of events and timeline of the alleged incident on behalf of the alleged victim to the CID and technical evidence including Uber records, CCTV footage, telephone records and GPS data. Do you have any evidence from the embassy to show that she was shown to a doctor, any kind of medical reports? On Sunday there is a report given by a doctor in Switzerland who has on video link examined the patient, so-called patient, and has made some observations in it. So no local doctor has not seen her? We are not aware, we have not been presented any evidence of any local doctor. අපි ඒ පරස්පරතාවය බොහොම පැහැදිලි කරලා තියෙනවා ඉරිදා. මොකද අපි ඉදිරියේ දීලා තියෙන යම්කිසි එතුමිය ඒ දවසේ කරපු ක්‍රියාපටිපාටිය පිළිබඳව යම් ඒ කරපු වෙලාවන් පිළිබඳව පැහැදිලි වෙලාවන් දීලා තියෙනවා. ඒ වෙලාවන් වලදී එතුමිය ඒ කියපු දේවල් කිසිවක් කරලා නැහැයි කියන එක ඔප්පු වෙනවා. මතක තියාගන්න මේ පරීක්ෂණය ඉල්ලා සිටියේ ස්විස් තානාපති කාර්යාලය. අපිට නමක් නුදුන්නට, ගමක් නුදුන්නට, තැනක් නුදුන්නට අපි ඒ පරීක්ෂණය කරා. ඒ පරස්පරතාවය දැක්ක විගසම අපි ස්විස් තානාපතිතුමා ගෙන්නලා එතුමාට ඒ පරස්පරතාවය දැනුවත් කරා. ඔවුන්ගේ දැන් ප්‍රතිචාරය විශේෂයෙන් ඉතාම මානසික ව්‍යාකූලතාවයකින් පෙළෙනවා. ඒ නිසා මේ අවස්ථාවේදී මොකක්වත් ඉදිරිපත් කරන්න බෑ. ඇම්බියුලන්ස් ප්ලේන් එකකින් ඒ රටට එවලා ඒක විසඳ ගන්න කියන එකයි දැන් ඒගොල්ලෝ කියලා තියෙනවා. දැන් ඊයේ උසාවි රටෙන් පිටවීම තාවකාලිකව අත්හිටුවලා තියෙනවා. වහාම එතුමියට ප්‍රකාශයක් කරන්න කියලා තියෙනවා 9 වෙනිදාට කලින්. What kind of protection and assurances is the police giving? No, she was not available in any place to be given protection after the ambassador brought this to our notice. Secondly, the family also has moved out. Now, Chief Magistrate has issued an order. So, therefore, then the protection is there itself. මේ අතර තවත් පාර්ශව කිහිපයක්ම මෙම තත්ත්වය සම්බන්ධයෙන් අදහස් පළ කළා.
ස්විට්සර්ලන්ත තානාපති කාර්යාලයේ සිද්ධිය CCTV කැමරා තාක්ෂණික සාක්ෂි අනුව බොහොම පැහැදිලිව ඔප්පු වෙලා තිබෙනවා. ඒ සම්පූර්ණ කතන්දරේ කිසිම සත්‍යයක් ගැබ්වෙලා නැහැ කියන එක. ඉතින් මොකද්ද මේ කරන්න උත්සාහ දරුවේ? ආණ්ඩුව වැඩ පටන් ගත්තා විතරයි මේ ආරම්භ කරන ගමන මුලදී ව්‍යර්ථ කිරීමේ කූට වැඩපිළිවෙලක් තමයි අපි දකින්නේ. ස්විට්සර්ලන්ත තානාපති කාර්යාලයේ ඒ වැඩ කරන සේවිකාවත් එක්ක මේ සිදුවෙච්ච ආරවුල ගැන ආණ්ඩුව දක්වන ප්‍රතිචාරය, ආණ්ඩුව ඒකට ලබා දෙන ප්‍රතිඋත්තර දිහා බැලුවම නැවත මේ ජාත්‍යන්තරයත් එක්ක ගැටුමක් නිර්මාණය කරගන්න ආණ්ඩුව උත්සාහයක යෙදිලා ඉන්නවාද කියන සැකය අපිට දැන් නැවත මතුවෙලා තියෙනවා. විවිධ අතකොළු විදියට පාවිච්චි වුණ දේශපාලන පක්ෂ තවදුරටත් උත්සාහ කරනවා මේ රටේ විදේශ බලවේග හරහා විදේශ රාජ්‍යන් හරහා ලංකාව අරාජික තත්ත්වයකට පත් කිරීම සඳහා අවශ්‍ය කරන කටයුතු ටික කරන්න. විමර්ශනයේ දිගින් දිගටම ගෙනියන්න ඕන නම් තානාපති කාර්යාලයත් මේ අවශ්‍ය පහසුකම් ලබා දීලා මේකට මුල් වෙන්න ඕනේ. දැන් ගැටලුව වෙලා තියෙන්නේ එහෙම අවශ්‍යතාවයක් පේන තත්ත්වයක් පේන නැහැ. මේ තානාපති කාර්යාලයේ අර චෝදනාවට ලක් වෙලා ඉන්න පොලිස් නිලධාරියව රටට හොරෙන් රටපැන්නීම තුල රට තුල නිර්මාණය වන ඒ විවේචනයට ගොදුරු වෙන්න තියෙන අපහසුකම නිසා මට පේන්න තියෙන්නේ මේ කියන තානාපති කාර්යාලයේ මවාපාපු සිද්ධියක් තමයි අපිට පේන්න තියෙන්නේ. මෙතර ශ්‍රීෂ්ඨලන්තයේ LTTE සංවිධානයේ මුදල් එක්රැස් කළ බවට චෝදනා එල්ල වූ පුද්ගලයන් 12 දෙනෙකු සියලු චෝදනාවලින් නිදොස් කොට නිදහස් කිරීමට රට ෆෙඩරල් අපරාධ අධිකරණය ඊයේ නියෝග කර තිබෙනවා. එම අධිකරණ තීන්දුවේ දැක්වෙන්නේ සංවිධානාත්මක අපරාධ සහ මාෆියා ස්වභාවයේ අපරාධ වැළැක්වීම සඳහා වන එරට දණ්ඩ නීති සංග්‍රහයේ 260 වන වගන්තිය, අල්කයිඩා හෝ IS වැනි ත්‍රස්ත සංවිධානවලට අදාළවද සැකකරුවන් මුදල් එක්රැස් කරන අවස්ථාව වන විට LTTE සංවිධානය අපරාධ සංවිධානයක් ලෙස සැලකීම සිදු නොවූ බවයි. එමෙන්ම LTTE සංවිධානයේ ත්‍රස්තවාදී ක්‍රියාවල නිරත වූද ඔවුන්ගේ මූලික අරමුණ බවට පත්ව තිබුණේ ස්වාධීන ජනකොටසක් ලෙස අයිතිවාසිකම් හිමිකර ගැනීම බවද අධිකරණ තීන්දුවේ සඳහන්. Maxis, number one tie in Sri Lanka.